Welcome to Ipal channel. තවත් item එකක් eBay එකෙන් මේ සම්බන්ධව දේවල් තියෙනවා පල්ල description එකේ mention කරලා තියෙන email address එක ephelponline@gmail.com කියන email address එකට ගවන්න video remove යටතේ mention කළ subject එක ඒක බොහොම පස්සේ හොයාගන්න පුළුවන් anthromedes.com site website එකේ තියෙනවා mention කළා ඊට අමතරව මේ playlist එකේම තියෙනවා item 500ක් ගැන අපේ සහෝදරයෙක් කරලා තිබ්බ Google Drive එකට එකතු කරලා තිබ්බ images ටික ඒ ටික refer කරත් බලා ගන්න පුළුවන් ඒක ඇති item 500ක් වීරෝ කියලා ටයිටල් එකක් එක වීඩියෝ එකක් ඒක බැලුවොත් ඔයාලට හොයාගන්න පුළුවන්. ඒතකොට ලිස්ට් කරන්න ඕන මොනවාද item ගැනත් epel mute session තියෙනවා epel research තියෙන එකෙන් හොයාගන්න පුළුවන්. right counterfeit item එකක් තියෙන. ඉතින් counterfeit අපි දන්නවා මේ වගේ දේවල් ලිස්ට් කරන්න බෑ කියලා. මේකෙත් කියනවා මේක මෙයාගේ පළවෙනි එක වෙන්නේ නැති. ඒකේ තියෙන එකයි because we have sent you an educational notice about this policy previously. කලින් එවලා තියෙනවා. මේ කලින් එවලා තියෙනවා. ඉතින් මේක ෆයිනල් වෝනින් එක විදිහට තමයි ඒගොල්ලෝ දෙන්නේ. ඉතින් බොහොම සීරු මාරුවෙන් කරන්න වෙයි මේ සහෝදරයාට. නැත්නම් account එක නැති වෙනවා. මොකද already ඒගොල්ලෝ වෝනින් එකක් දීලා තියෙන නිසා. Donkey Kong Country 3 US Game Boy Advance GBA 32-bit video game card දෙකක් තමයි මේක කරලා තියෙන්නේ. Harvest Moon Friends of Mineral Town, More Friends Mineral Town Game Boy, Hamtaro Rainbow Rescue ඉදිරි තියෙන ගොඩක් තියෙනවා ෆයිනල් ෆයිට් 1 කියන ඔක්කොම එයාගේ අහුවෙලා තියෙනවා. මොකද මං හිතන්නේ এডুকেෂන් වෝනින් එක දීලා තියෙන නිසා අගේන් හවුල් නිසා ඔක්කොම ටික රිමූව් කරලා තියෙනවා. ඉතින් මේව තමයි අයිටම් ගේම් බෝයි එකක් ගේම් බෝයි ඇඩ්වාන්ස් ඒ කාඩ් එක මොනවා වුණත් ඒව දාන්න බෑ. ඒක තමයි ඔලුට දාගන්න ඕන. මේ වගේ තව ගේම් බෝයිස් ගැන වීඩියෝස් වලත් කරලා තිනවා රිමූව් වෙච්ච. ඉතින් කෙසේ හෝ වේවා මේව කරන්න යන්න එපා. මේව නොකර ඉන්න එක තමයි වැදගත් වෙන එක තමයි ඒ සහෝදරයා ෂෙයා කරගෙන තියෙන්නේ. right ඉතින් safely sell කරන්න මේ list එකට දාගන්න මේ sell කරන්න යන්න එපා. list කරන්න යන්න නැත්නම් බොහොම safely sell කරන්න. right anything thank you for watching. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ epel hub එකත් subscribe කරන්න. යක්ෂ කැජාන්තර යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවර දෙන ඉදිරියට යන ඔබට ජයන්චයි. All the very best. Bring Mother Sri Lanka. Happy selling.